සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. අද මගේ පළවෙනි ප්ලාන්ට් සේල් එක පෙන්වන්න ආවේ. විසිතුරු පැළ වලට ආස ඔයාලට. ඉතින් බලමු අපි මොනවද තියෙන ප්ලාන්ට් කියලා. අංක එකෙන් බලමු අපි තියෙන්නේ මෙන්න මේ චීස් ප්ලාන්ට් එක. මේ වගේ ප්ලාන්ට් එකක් අංක එකෙන් රුපියල් 250යි. අංක දෙකෙන් තියෙන්නේ මෙන්න මේක. මේක ටිකක් නිලයි. ලොකු පැළ තියෙන්නේ. රුපියල් 900ක් වෙනවා. ගොඩක් උසයි. කට් කරලා හදා ගන්න උනත් පුළුවන්. මේ පැළයක් රුපියල් 900යි. මේක අංක තුනෙන් තියෙන මේ පොඩි පැළේ. ඒක රුපියල් 300යි. එතකොට මේ ප්ලාන්ට් එකත් ටිකක් මිලයි. මේක අංක හතරෙන් රුපියල් 500යි. ලොකු ප්ලාන්ට් එකක් තියෙන්නේ. එතකොට අංක පහෙන් තියෙන්නේ මේ රෙඩ් පාන් පැළ රුපියල් 400යි පැළයක්. එතකොට අංක පහෙන් තියෙන්නේ මෙන්න මේ ලස්සන ප්ලාන්ට් එක. අංක හයෙන් රුපියල් 350යි මේ ලොකු ප්ලාන්ට් එක. එතකොට අංක හතෙන් මෙන්න මේ පොඩි ප්ලාන්ට් එක ඒකේ රුපියල් 200යි. එතකොට අංක අටෙන් තියෙන මෙන්න මේ ඇග්ලෝනිමා එක, ඒක රුපියල් 250යි. අංක නවයෙන් තියෙන්නේ මෙන්න මේක. මේක වෙරිගේටඩ් එකක්. මේක මෙන්න මේ පාට තමයි වෙන්නේ. හරිම ලස්සනයි. රුපියල් 200යි මේ වගේ පොට් එක. පැළ දෙකක් වගේ තියෙනවා. එතකොට අංක 10න් තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. මේක ඇක්ටේරියා රුපියල් 350යි මේ පැළේ. අංක 10න් සුදු පාට ලස්සන සුවඳ මලක් පිපෙනවා. එතකොට අංක 11න් තියෙන්නේ මෙන්න මේක. ලොකු ප්ලාන්ට් එකක් මේක. රුපියල් 400යි අංක 11න්. එතකොට අංක 12න් තියෙන්නේ මෙන්න මේක පොට් එක. මේ පොට් එකම රුපියල් 400යි. පැළ ගොඩක් තියෙනවා ඒකේ. අංක 13න් තියෙන්නේ මේ සෙන්සවේරියා එක. එයින් පැළයක් මේ ලොකු පැළයක් රුපියල් 250යි. අංක 13න් තියෙන්නේ. එතකොට අංක 14න් තියෙන්නේ මෙන්න මේක. හරිම ලස්සනයි. රුපියල් 350යි. අංක 15න් තියෙන්නේ මෙන්න මේක. ඒක රුපියල් 100යි. අංක 16න් තියෙන්නේ මෙන්න මේක. මේකත් රුපියල් 100යි. මෙන්න මේ වගේ ඔයාලා ලස්සනට මේක හදාගන්නත් පුළුවන්. අංක 17න් තියෙන්නේ මෙන්න මේක. ඒක රුපියල් 250යි. මේකත් හරි ලස්සනයි. මේ විදියට ලස්සනට හදාගන්න පුළුවන් වැල යනවා. එතකොට අංක 18න් තියෙන්නේ මෙන්න මේක. මේ පොට් එකක් රුපියල් 200යි. මේක අංක 18න්. මේකේ පැළ තුන හතරක් තියෙනවා. මේ වගේ ලස්සනට වැල යන ඔයාලට හදාගන්න පුළුවන්. එතකොට අංක 19න් තියෙන්නේ මේක. මේකම රුපියල් 300යි. මේකේ පැළ ගොඩාක් තියෙනවා. මේ ටිකම රුපියල් 300යි. අංක 20න් තියෙන්නේ මේක. මේක රුපියල් 250යි පැළයක්. අංක 21න් තියෙන්නේ මෙන්න මේක. මේකෙත් පැළ තුන හතරක් තියෙනවා. රුපියල් 150යි. එතකොට අංක 22න් තියෙන්නේ මේක. මේක දම් පාට මල් වැලක් හැදෙන්නේ. හරිම ලස්සනයි. රුපියල් 250යි පැළයක්. එතකොට මේ පොට් එක රුපියල් 300යි අංක 23න්. හරිම ලස්සනයි. මේක තව ලොකුවට හැදෙනවා. අංක 24න් තියෙන්නේ මේක. මේක රුපියල් 250යි. අංක 25න් තියෙන්නේ මෙන්න මේක. මේකේ ලස්සන මේකේ මලක් හැදෙනවා. මේකෙම පැළ හැදෙනවා ගොඩාක්. රුපියල් 200යි පැළයක්. අංක 26න් තියෙන්නේ මේක. මේ පැළයක් රුපියල් 300යි. මේව කට් කරලා හදාගන්න පුළුවන්. ගොඩක් උසයි. අංක 27න් තියෙන්නේ මෙන්න මේක. මේක රුපියල් 150යි. අංක 28න් තියෙන්නේ. මෙන්න මේ පොට් එක. ඒක රුපියල් 200යි මේකම. අංක 29 තියෙන මෙන්න මේක හරිම ලස්සනයි. කහ පාට ඩොට් තියෙන දල්ල කහ පාට ඩොට් හැදෙනවා. රුපියල් 150යි පැළයක්. එතකොට අංක 30න් තියෙන්නේ මෙන්න මේ ලොකුම ලොකු මේ ප්ලාන්ට් එක. මං මේවයේ නම නම් දන්නේ නැහැ. රුපියල් 3000ක් වෙනවා මේ ලොකුම ලොකු ප්ලාන්ට් එක. එතකොට ඒකේ පොඩි ප්ලාන්ට් එක තියෙනවා. හරිම ලස්සනයි මේක. රුපියල් 1000ක් වෙනවා අංක 31න්. එතකොට අංක 32න් තියෙන්නේ මෙන්න මේක. මේක වෙනවා රුපියල් 350. අංක 33න් තියෙන්නේ මෙන්න මේක. මේකත් හරිම ලස්සනයි. මේක රුපියල් 50යි. අංක 34න් තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා එක පොඩි පැළ රුපියල් 80යි. අංක 35න් තියෙන්නේ මෙන්න මේක. මේකත් හරි ලස්සනයි. මේ පැළයක් රුපියල් 100යි. අංක 36න් තියෙන්නේ මෙන්න මේක. මේකත් හරිම ලස්සනයි. රුපියල් 200යි. අංක 37න් තියෙන්නේ මේක. මේ පොට් එක රුපියල් 50යි. අංක 38න් තියෙන්නේ මෙන්න මෙයා රුපියල් 150යි පැළයක්. ඔයාලට මේ වගේ ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට ආස හිතෙන කැමති පැළයක් තියුණා නම් මට WhatsApp number එකට මැසේජ් එකක් දාන්න.